හරි ඉතින් අයිවන් කියලා පිළිගන්නවා channel එකට ආපු හැමෝම ඉතින් මේ දවස්වල ඉගෙන ගන්න හැමෝම වගේ කියන්නේ ඔය ඉස්කෝලේ යන කෙනෙක් වෙන්න පුළුවන් ඉතින් කවදාද ටියුෂන් යන කෙනෙක් වෙන්න පුළුවන් සමහරවිට ඔය යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන් මේ හැමෝම ඉගෙන ගන්නේ ඔන්ලයින් කරා එහෙම නැත්නම් Zoom කරා එහෙම නැත්නම් Microsoft Teams කරා ඉතින් මේ මොන විදියට ඉගෙන ගත්තත් අපි හැමෝටම සමහර වෙලාවට මේ ලෙක්චර්ස් වලට එහෙම නැත්නම් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි අවස්ථා එන්න පුළුවන් ඉතින් එහෙම වෙලාවක මේ ලෙක්චර් එක එහෙම නැත්නම් මේක රෙකෝඩ් කරන්න උවමනාවක් එන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර කට්ටියට එකපාරක් මේක එහුවට මදි කියලා හිතෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ වෙලාවේ නිදිමත ඉන්න හින්දා මේ ලෙක්චර් එක රෙකෝඩ් කරලා තියලා වෙන වෙලාවක එහුවට හොඳයි කියලා හිතෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ වෙලාවක මේ ලෙක්චර් එක රෙකෝඩ් කරන්න හිතුනොත් කොහොමද රෙකෝඩ් කරන්නේ? ඒක තමයි අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ වගේම තමයි මම Zoom වලට විශේෂයෙන් වීඩියෝ එකක් කලින් කරන්න හිටියා. හැබැයි මම මේක කරේ නැහැ. මොකද ගොඩක් කට්ටිය ඒක පාවිච්චි කරන හින්දා ඒකත් එක්ක ඒක සාමාන්‍ය දෙයක් වෙච්ච හින්දා. ඒත් මම හිතුවා මේ වීඩියෝ කරනවාම මේ වීඩියෝ එකේ අන්තිමට ඔයාලට කියලා දෙන්න මේ Zoom meeting එකට log වෙද්දිම ඔයාලගේ mic එක සහ video එක auto on off වෙන විදියට. ඒ කියන්නේ ඔයාලා දැකලා තියෙන විදිහට YouTube එකේ මොන තරම් videos තියෙනවා Zoom meetings වල එක එක්කෙනාට වෙච්ච කරතබ්බ ගැන. එහෙම නැත්නම් mic on වෙලා එක එක වුණ දේවල්, එහෙම නැත්නම් video on වෙලා. ඉතින් ඔයාලගේ ගොඩක් රස කතා Zoom videos එක්ක ඇවිල්ලා තියෙනවා YouTube එකට ගියොත් ඒවත් බලන්න පුළුවන්. ඉතින් ඒක හින්දා එහෙම දෙයක් නොවෙන්න මම හිතුවා චුට්ටක් ඔයාලට කියලා දෙන්න කොහොමද මීටින් එකට ලොග් වෙනකොට. එහෙම නැත්නම් ඕනම වෙලාවක කොයි වෙලේ මීටින් එකට ලොග් වුණත් ඒ වෙලාවෙදී මයික් එක සහ වීඩියෝ එක ඔෆ් වෙලා තියෙන කොහොමද සෙටින්ග්ස් හදන්නේ කියලා. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. එහෙනම් අපි යන්න ඇප් එකට ගිහලා බලමු කොහොමද Zoom වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්නේ කියලා. හරි. හරි ඉතින් ඉස්සෙල්ලම Zoom meeting එක රෙකෝඩ් කරගන්න මම ඒකට ඕන software එකක් තියෙනවා. ඉතින් මම මේ software එක download කරගන්න හැටි ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඒකට ඔයාලට ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ Google Chrome එකට යන්න. මේ විදිහට Google Chrome එකට ගිහිල්ලා ඒකේ type කරන්න OBS Studio කියලා. මේ විදිහට. එතකොට OBS Studio එකේ මේ search results එනවා. එතකොට එතනින් download OBS Studio ඒගොල්ලන්ගේ website එකට තමයි අපි යන්නේ. ඉතින් ඔයාලා Windows ද Mac ද එහෙම නැත්නම් Linux කියන එක මත ඔයාලට කැමති version එකක් download කරගන්න පුළුවන්. ඉතින් මම Windows හින්දා මේකෙන් Windows එක තමයි load වෙලා තියෙන්නේ. ඉතින් මෙතනට ගිහලා download installer දෙන්න තමයි තියෙන්නේ. එතකොට automatically මෙතන start වෙනවා මේ download වෙන්න. ඉතින් මේ වෙද්දී මම ගාව software එක download කරලා තියෙන හින්දා මම කෙලින්ම මගේ setup එකට යන්න. හරි දැන් මම setup එක download කරගෙන ඉවරයි. ඒ download කරපු setup එක මම install කරන්න යන්නේ. මෙතනින් next දෙන්න, license එකත් next දෙන්න. එයාලා අහනවා කොහෙටද install වෙන්න කියලා. එතකොට ඔයාලට මෙතනින් ගිහලා ඔයාලා කැමති තැනක් දෙන්න පුළුවන්. මම මගේ folder එක select කරලා තියෙන්නේ. ඊට පස්සේ install දෙන්න විතරයි තියෙන්නේ. එතකොට මේ software එක install වෙනවා. ඉතින් මම මේ software එක හොඳයි කියලා කියන්නේ මොකද මේක හරිය පොඩි megabyte ගණනක් තමයි වෙන්නේ. ඒ වගේම ඕනම computer එකක මේක පාවිච්චි කරන්න පුළුවන් කිසිම අවුලක් වෙන්නේ නැතුව. ඉතින් ඒකින්ද දැන් අපි යන් OBS Studio එකට ගිහිල්ලා බලමු කොහොමද මේකෙන් recording එකක් set කරන්න කියලා. ඉතින් මේකට ගියාට පස්සේ මේ වගේ workspace එකක් තමයි තියෙන්නේ. ඇත්තටම මේක දැක්ක ගමන් බය හිතෙනවා. හැබැයි බය වෙන්න එපා. මේක බොහොම සරල දෙයක් තමයි කරන්න තියෙන්නේ. ඔයාලට පේනවා මම දාලා තියෙනවා මෙතනින් මෙතන මේ sources කියලා කොටුවක් තියෙනවා. ඉතින් අන්නේ කොටුවේ මෙතන plus icon එකක් තියෙනවා. මෙන්න මේ plus icon එකෙන් තමයි අපි record වෙන්න ඕන දේවල් මේ software එකට on කරන්නේ. ඉතින් මම ඉස්සෙල්ලම දාන්නම් display capture එකක්. display capture එකක් කියලා කියන්නේ අපි දැන් Zoom meeting එකක් නේ අපි record කරන්නේ. ඉතින් එතකොට Zoom meeting එක play වෙන එක යන්නේ මේ display එකේ. ඉතින් එතකොට මේ display එක capture කරගන්න ඕන හින්දා ඒක අලුතෙන් මම save කරනවා Zoom කියලා. ඉතින් ඒක මම මුලින්ම save කරා. එතකොට මේකේ එනවා resolution එකත් එක්ක මේක save වෙන්න ඕන ගාන. එතකොට ඒක මම okay කරනවා. එතකොට මේ තියෙන්නේ දැන් මගේ තියෙන display එක. ඉතින් බය වෙන්න එපා. ඊළඟට මම ආයෙ add කරගන්න ඕන මේ වෙලාවේදී මේ Zoom meeting එකේදී ඇහෙන audio එක. එහෙම නැත්නම් ඒ meeting එකේදී කතා කරන කෙනා කියන දේවලුත් මේ වීඩියෝ එකේදී record වෙන්න ඕනේ. ඉතින් ඒකට අපි audio output එක capture කරන්න ඕනේ. ඒ කියන්නේ අපිට computer එකෙන් එළියට ඇහෙන දේ තමයි අපි record කරගන්න යන්නේ. ඉතින් ඒකට මම දානවා Zoom එකේ audio එක කියලා. හරිද? මේ තියෙන Zoom audio කියලා. ඉතින් මම ඒකත් save කරනවා. එතකොට device එකේ default speakers වලින් එන එක තමයි default කියලා තිබ්බත් හරි. ඉතින් ඒක okay කරනවා. ඊළඟට කරන්න තියෙන්නේ ආයිත් දැන් සමහර meetings වල අපිත් කතා කරනවා. ඒ කියන්නේ අපි ප්‍රශ්න වලට උත්තර දෙන්නනවා පුළුවන්. එහෙම නැත්නම් අපි ප්‍රශ්නයක් අහනවා වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ වෙලාවක අපි කියන එකත් මේ meeting එකේදී record වෙන්න ඕනේ. ඉතින් එතකොට අපි ඒකට අපේ audio input capture එකකුත් දාන්න ඕනේ. ඒ කියන්නේ අපි අපේ mic එකත් මේ record වෙන්න දාන්න ඕනේ. ඉතින් ඒකට මම mic කියලා දාන්න. දැම්මා. ඊට පස්සේ මේක okay කරාම මේ විදිහට එනවා. එතකොට default එක තියෙන්නේ මගේ mic එක මම මේකට තමයි microphone array එකට තමයි තියෙන්නේ.
ඉතින් ඒක ඕකේ කරාම දැන් හරි. දැන් මේ රෙකෝඩින් එකේ මම රෙකෝඩ් කරන්න ගත්තට පස්සේ Zoom එකේ වීඩියෝ එක කැප්චර් වෙනවා, Zoom එකේ ඔඩියෝ එක කැප්චර් වෙනවා, ඒ වගේම තමයි මගේ මයික් එකත් කැප්චර් වෙනවා. හරි. අපි දැන් මේ විදිහට මේක සෙට් කරාට පස්සේ මේක රෙකෝඩ් වෙන එක පටන් ඒ කියන්නේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න නම් අපි කරන්න ඕන මෙන්න මෙතන බටන් එකක් තියෙනවා start recording කියලා. මම මේ mouse එක තියලා තියෙන තැන start recording කියලා. ඉතින් මේක ක්ලික් කරපු ගමන් මේ මීටින් එක රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. ඊට කලින් මම ඔයාලට පෙන්නන්නම් Zoom එකට ගිහිල්ලා Zoom එක ඇතුළට ගියාම මේ විදිහට Zoom එකේ මීටින් එකකට යන්න ඕන. මම නිකන් දැනට new meeting එකක් කියලා දාන්න. new meeting. හරි. එතකොට දැන් මේ විදිහට මීටින් එකක් load වෙනවා. හරි. ඉතින් ඔයාලට පේනවා දැන් මම Zoom meeting එකට ගිහිල්ලා ඉන්නේ. ඉතින් මේ Zoom meeting එකේ මගේ මේ integrated camera එකකින් තමයි දැන් මගේ lap එකේ cam එකෙන් තමයි මේ ඔන්නලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක තමයි අපිට රෙකෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඒකට මම මෙතන යනවා OBS එකට. ඉතින් ගියාට පස්සේ ආයිත් මේ වෙලාවේ load වෙලා තියෙන එක තමයි පෙන්වන්නේ. මම ගිහිල්ලා මෙතනින් දෙනවා start recording කියන එක. හරි. දැන් ඒක start වුණාට පස්සේ මෙතන ඔයාලට රතු පාට dot එකක් වැටලා යටින් පෙන්වනවා recording කියලා record වෙන time එක. මම දැන් මේක මිනිමයිස් කරනවා. මිනිමයිස් කරලා මගේ Zoom lecture එක එහෙම නැත්නම් Zoom class එක මම මේ විදිහට on කරගන්නවා මගේ display එකේ. ඉතින් මේ විදිහට ඔයාලා කොච්චර වෙලාවක් අහගෙන හිටියද? ඒ කියන්නේ ඔයාලට පුළුවන් ඔයාලගේ සම්පූර්ණ meeting එකම එහෙම නැත්නම් ඔයාලගේ lecture එකම මේ විදිහට run වෙන්න දෙන්න. ඉතින් මේක run වෙන වෙලාවකොට මේ run වෙන එක video වෙනවා. ඒ කියන්නේ මේක record වෙනවා OBS එකේ. හරි. දැන් මම මේක මෙතනින් Zoom meeting එක end කරන්න. ඔයාලා හිතන්න lecture එක ඉවරුණා කියලා. end කළා මම ගිහිල්ලා දැන් OBS එකෙන් මම මේක stop recording දෙනවා. ඒ කියන්නේ මෙතන start recording තිබ්බ බටන් එක දැන් පෙන්වන්නේ stop recording විදියට. එතකොට මෙයාලගෙන් warning එකක් එනවා are you sure want to stop the recording කියලා. ඒක yes කියලා දුන්නාම recording එක නවතිනවා. දැන් අපි ගන්න ඕන කොහෙද මේ recording එක තියෙන්නේ කියලා. එතකොට මෙතනින් file කියන එකට ගියාට පස්සේ මෙතන පෙන්වනවා show recordings කියලා. එතෙන්ට ගියාම recordings ටික තියෙනවා. ඉතින් අද 6 වෙනි මාසේ 3 වෙනිදා මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ. මෙතන මම ගාව කරපු රෙකෝඩින් එක තියෙනවා. මම මේක මෙහෙම ක්ලික් කරාම මේ රෙකෝඩින් එක ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මම මෙතන කතා කරනවා මේ රෙකෝඩින් එකේ රෙකෝඩ් වෙලා තියෙනවා. ඉතින් මේක ඔයාලට ඇහෙන්නේ නැතුව ඇති දැන් වීඩියෝ එකේදී. ඉතින් මේ තියෙන රෙකෝඩින් එක මේ විදිහට ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මේ රෙකෝඩින් එක රීනේම් කරලා මේ විදිහට රීනේම් කරලා ඒක ඔයාලට අවශ්‍ය කරන ඔයාලගේ ලෙක්චර් එක විදිහට තියාගන්න. මේ විදිහට ඔයාලට ඕනම දෙයක් මේ ඩිස්ප්ලේ එකේ තියෙන ඕනම දෙයක් රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඔයාලගේ ලැප්ටොප් එකෙන් එහෙම නැත්නම් කම්පියුටර් එකෙන් එළියට එන මියුසික්ස් ඔක්කොම මේකෙදී රෙකෝඩ් වෙනවා. ඉතින් ඒකත් එක්ක ඔයාලට මයික් එකක් රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ඇත්තටම YouTube වීඩියෝ එකක් සමහරින්ට රෙකෝඩ් කරගන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා වෙන මොකක් හරි වෙබ්සයිට් එකක බලන වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න. ඉතින් මේ ඕනම දෙයකට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක හරිම ගොඩක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් software එකක්. ඒ වගේම තමයි ඔයා ක්ලාස් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් Zoom එක පාවිච්චි කරලා ඔයා වෙන මොනවා හරි ප්‍රසන්ටේෂන් කරනවා නම් මේකේ ගොඩාක් ෆීචර්ස් තියෙනවා ස්ට්‍රීමින් විදියට. ඒ කියන්නේ ඔයා YouTube live යන කෙනෙක් Facebook live යන කෙනෙක් නම් ඒවටත් මේකේ ගොඩක් ෆීචර්ස් තියෙනවා. ඉතින් මේක මාරම හොඳ software එකක්. ඔයාලට මේක ගැන විශේෂයෙන්ම ටියුටෝරියල්ස් ගොඩක් තියෙනවා YouTube එකේ. ඉතින් ඒව බලලත් බලාගන්න පුළුවන්. මම දැනට මේකෙදි කිව්වේ Zoom meeting එකක්. එහෙම නැත්නම් ඔයාලගේ lecture එකක් රෙකෝඩ් කරගන්නේ කොහොමද කියලා. හරි මම වීඩියෝ එකේදී කිව්වා විශේෂයෙන් දේවල් දෙකක් කියන්න තියෙනවා කියලා. ඉතින් අපි යන් ඒක ගැන බලන්න. හරි ඉතින් ඊළඟ කැලේට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරන්න ඕන. ඔයාලා මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝට ලයික් එකක් දාගෙන ඒ වගේම තමයි ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටින කියන දේවල් බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා යන්න මතක් කරගන්න. හරි අපි යන් ඊළඟ ඉස්සරහට කතා කරගෙන. හරි ඉතින් මම කිව්ව විදිහටම Zoom එකේදී ගොඩක් කටට වෙන ප්‍රශ්නයක් තමයි කොහොමද Zoom meeting එකට යද්දී හැම වෙලේම audio එකයි video එකයි off වෙන්න දාන්නේ කියන එක. මොකද ගොඩක් කට්ටිය මේක දන්නේ නැහැ. ඒගොල්ලෝ එතකොට හැම meeting එකටම ගිහිල්ලා audio එක on කරන්න හරි off කරන්න හරි ඕනේ. මේ settings හදුවට පස්සේ ඔටෝම වගේ audio එක සහ video එක off වෙලා තමයි ඔයා meeting එකට join වෙන්නේ. එතකොට ඔයාලට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඕනම වෙලාවක ඔයාගේ video එක සහ audio එක off වෙලා තමයි තියෙන්නේ. හරි අපි එහෙනම් Zoom එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. මේ විදිහට මම Zoom එකට ගියාට පස්සේ මෙතන තියෙනවා settings icon එක. මේ වගේම තමයි phone එකෙත් මේක හදන්නේ. මම මේ display එකේ දෙහා පැත්තෙන් දාලා තියෙනවා ඔයාලට දැන් phone එකේ කරන විදිය. ඉතින් phone එකේ settings වලට ගියාට පස්සේ එතන meeting එකේ settings වලට ගිහිල්ලා තමයි මේක හදාගන්න තියෙන්නේ. එතනට ගියාට පස්සේ ඒකේ පෙන්නනවා audio එක on කරන්නද off කරන්නද කියලා. ඒ වගේම තමයි video එක on කරන්නද off කරන්නද කියලා. ඉතින් මේකෙදී ඔයාලට දීලා තියෙන්නේ audio එක සහ video එක meeting එකට log වෙද්දී off වෙලා තියෙන කියන විදිහට මේ විදිහට දාලා තියෙන තමයි තියෙන්නේ. ඉතින් ලැප්ටොප් එකට ආවට පස්සේ Windows එකකින් නම් ඔයා යන්නේ මේ app එකට ගිහිල්ලා මේකේ වීඩියෝ කියන එකට ගියාම මෙතන තියෙනවා වැටිලා turn off my video when joining a meeting කියලා.
ඉතින් ඔයාලට තියෙන්නේ අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලගේ වීඩියෝ එක ඔයාලා මීටින් එකට ඇතුල් වෙද්දී ඔෆ් වෙලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ගිහිල්ලා මේ ඔඩියෝ කියන එකට ගියාට පස්සෙත් ඔයාලට පෙන්නනවා mute my microphone when joining a meeting කියලා. ඉතින් අන්න ඒකත් ටික් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඕනම වෙලාවක ඔයාලා යන මීටින් එකකට ගියාට පස්සේ ඔයාලගේ ඔඩියෝ එක සහ වීඩියෝ එක මියුට් සහ වීඩියෝ එක ඔෆ් වෙලා තමයි තියෙන්නේ. ඉතින් මම දැන් ඔයාලට මේක පෙන්නන්නම්. මම දැන් ඒ විදිහට settings හදලා මම දැන් new meeting කියන එකට යනවා. ගියාට පස්සේ මීටින් එක load වුණාම මගේ ඔඩියෝ එක සහ වීඩියෝ එක ඔෆ් වෙලා තමයි තියෙන්නේ. හරි මේ බලන්න මගේ ඔඩියෝ එකත් ඔෆ් වෙලා තියෙන්නේ මගේ වීඩියෝ එකත් ඔෆ් වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට settings හදලා තිබ්බට පස්සේ ඔයාලා ඕනම මීටින් එකකට join වුණාම ඔයාලට කිසිම බයක් නැතුව ඔයාලගේ ආත්ම ගෞරවයට හානියක් නොවන විදිහට ඉන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගොඩක්ම කරේ ගොඩක් කට්ටියට මේ මිස්ටේක් එක වෙන හින්දා ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වටිනා දෙයක් වෙන්න ඇති කියලා. හරි ඉතින් අනිවාර්යයෙන් ඔය ටික තමයි අත්‍තරම මට වීඩියෝ එකෙන් කියන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා හිතනවා මේ වීඩියෝ හොඳයි කියලා අනිවාර්යයෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යන්න. ඒ වගේම තමයි පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා යන්න. ඔයාලා zoom ගැන තව මොනවද දැනගන්න ඕන නම් නැත්නම් මොනවද දෙයක් ගැන විශේෂයෙන් දැනගන්න ඕනක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා සමහරවිට මම තමයි Instagram follow කරලා නැතිවදී මම පල්ලෙහාන් Instagram link එකක් දාලා දෙනවා. ඉතින් ඔයාලා මම Instagram follow කරලා නැත්නම් Instagram follow කරන්න. ඒ වගේම තමයි message එකක් දාන්න මොනවද දැනගන්න දෙයක් තියෙනවා. ඉතින් channel එක subscribe කරගෙන යන්න. ඔයාලට ඒ වගේම තමයි මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන ඕනම කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරගෙන යන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලා හැමෝටම ජය වේවා.